දොස්තරලා කරන ලොකු වැරද්දක් නිසා දහස් ගණන් මිනිසුන්ගේ ජීවිත අවදානමක තියෙනවා කියලා WHO එක. ඒ කියන්නේ ලෝක සෞඛ්‍ය සංවිධානය විසින් අනතුරු අඟවලා තියෙනවා. WHO එක කියන විදිහට දැනටමත් ලෝකේ ජනගහනයේ මිලියන 5ක් වගේ ප්‍රමාණයක් අවුරුද්දකට මැරෙනවා මෙන්න මේ හේතුව නිසා. මොකද්ද මේ හේතුව? මේකට දොස්තරලා කොහොමද වග කියන්න ඕන? අපි අද කතා කරමු ඒ ගැන. වීඩියෝ එක අන්තිම වෙනකන් අහන්න මොකද මේක ඉතාම වැදගත් වීඩියෝ එකක් වෙයි ඔයාලා හැමෝටම. ඇලෙක්සැන්ඩර් ෆ්ලෙමිං 1928 පෙනිසිලින් හොයාගන්නකම් ලෝකෙ තිබුණ මේ වගේ නෙමෙයි. මීට හාත්පසින්ම වෙනස් විදිහක්. නියුමෝනියාව, මොලේ වුණ, සිෆිලිස්, ක්ෂය රෝගය වගේ ලෙඩ වලින් මිනිස්සු දහස් ගණනක් මැරුණා. ඒකට හේතුව ඒ ලෙඩ ඇති කරන බැක්ටීරියා වලට විරුද්ධව ඒ වෙනකම් බෙහෙතක් තිබුණේ නැති හින්දා. ඉතින් ඔයාලට තේරෙන්නේ නැති මේ වගේ ලෙඩ වල තියෙන බරපතලකම. ඒ විතරක් නෙමෙයි සාමාන්‍ය ඔපරේෂන් එකකදී තුවාලකදී පවා මිනිස්සු ආසාදනය වීම වගේ මැරුණා ඒ දවස්වල. හැබැයි ඇන්ටිබයොටික්ස් හොයාගැනීමත් සමග මේ මරණ සියල්ලම නැවතුණා. නිකමට හිතන්න මේ ඇන්ටිබයොටික්ස් වලට බැක්ටීරියා මැරෙන්නේ නැතුව ගියොත් මොනවා වෙයිද? ලෝක සෞඛ්‍ය සංවිධානය කියන විදිහට අන්න ඒ වගේ රිස්ක් එක තමයි දැන් ලෝකෙ තියෙන්නේ. ඒ කියන්නේ ඇන්ටිබයොටික්ස් වලින් මැරෙන්නේ නැති වෙන්න බැක්ටීරියා දැන් ඔරොත්තු දෙන්න පටන් අරන් තියෙනවා. මේකට ප්‍රධාන හේතුවක් විදිහට WHO එක කියන්නේ දොස්තරලා විසින් කරන ලොකු වැරද්දක්. මොකක්ද ඒ වැරද්ද? ඒ වැරද්ද තමයි හිතුමතේ ඇන්ටිබයොටික්ස් ලෙඩුන්ට දෙන එක. ඉතින් මේ හේතුව නිසා විශේෂ අවධානමක් ඉන්නේ පොඩි ළමයි සහ වයසක අම්මලා තාත්තලා. ඒකට හේතුව ඔවුන් නිතරම මේ ආසාදන වලට ගොදුරු වෙන නිසා. ඉතින් නිකමට හිතන්න ඒ ආසාදන වලට විරුද්ධව ඇන්ටිබයොටික්ස් දුන්නට ඒ බැක්ටීරියා මැරෙන්නේ නැත්තම් මොකද වෙන්නේ? ඒ ආසාදන උස්සන්න වෙලා ඒ මිනිස්සු මැරෙන්න පටන් ගන්නවා. ඉතින් මේක ලේසි පාසු දෙයක් නෙමෙයි. මේක ඊටම භයානක තත්ත්වයක්. ඉතින් අපි අද බලමු මේ බැක්ටීරියා කොහොමද ඇන්ටිබයොටික්ස් වලට විරුද්ධව ඒගොල්ලෝ ප්‍රතිරෝධයක් නිර්මාණය කරන් තියෙන්නේ කියලා. ඒකට ප්‍රධානම හේතුව තමයි අපි නිතරම ඇන්ටිබයොටික්ස් බොන්න පුරුදු වෙලා තියෙනවා. පොඩි ලෙඩ රෝග වලට පවා අපි ඇන්ටිබයොටික්ස් බොනවා. ඒකට හේතු වෙලා තියෙන දොස්තරලා අවශ්‍ය ලෙඩේට වගේම අනවශ්‍ය ලෙඩේටත් ඇන්ටිබයොටික් ප්‍රෙස්ක්‍රයිබ් කරන හින්දා ලෙඩුන්ට. ඒක මම නෙමෙයි කියන්නේ. ඒක කියන්නේ WHO එක සහ මේ වෛද්‍ය අංශවල ඉන්න විශේෂඥ වෛද්‍යවරු. ඇයි ඉතින් මේ ડોක්ටර්ස්ලා අනවශ්‍ය ලෙඩ වලටත් ඇන්ටිබයොටික් ප්‍රෙස්ක්‍රයිබ් කරන්නේ? WHO එක කියන විදිහට මේ ඇන්ටිබයොටික් ඕවර් යූස් එකට. ඒ කියන්නේ ඕනවට වඩා ප්‍රමාණයක් ඇන්ටිබයොටික්ස් පාවිච්චි කිරීමට ප්‍රධාන හේතු කීපයක් තියෙනවා. ඒකෙන් පළවෙනි හේතුව තමයි මිනිස්සු ඒ කියන්නේ ලෙඩු හිතාන ඉන්නවා පොඩි පොඩි ලෙඩවලට ඇන්ටිබයොටික්ස් බොන්න ඕන කියලා. උදාහරණයක් විදිහට අපිට නෝමලි හැදෙන කැස්ස හෙම්බිරිසාව එහෙම නැත්නම් උණ අන්න ඒ වගේ ලෙඩවලට ඇන්ටිබයොටික්ස් බොන්න ඕන කියලා මිනිස්සු හිතන් ඉන්නවා. ඒකට හේතුව මිනිස්සුන්ගේ නොදැනුවත්කම වෙන්න පුළුවන්. මොකද අපිට එදිනෙදා සාමාන්‍ය විදිහට හැදෙන උණ කැස්ස හෙම්බිරිසාව හැදෙන්නේ වෛරස් වලින්. ඒක හැදෙන්නේ බැක්ටීරියා වලින් නෙමෙයි. ඉතින් ඒකට ඇන්ටිබයොටික්ස් දීලා වැඩක් නැහැ. මොකද වෛරස් ඇන්ටිබයොටික්ස් වලින් මැරෙන්නේ නැහැ. ඉතින් ඒකට මිනිස්සු දැනුවත් වෙන්න ඕන. මේ වීඩියෝ එක කරන් එක හේතුවක් තමයි අන්න ඒ විදිහට ඔයගොල්ලෝව දැනුවත් කරන්න. මේ වීඩියෝ එක අහන ඔයගොල්ලෝන්ගෙන් 100%ක් හරි මේක අහලා ඔයාලා තේරුම් ගත්තොත් එදිනෙදා හැදෙන උණට, හේම්බිරිසාවට, කැස්සට, ඒ වගේම සීරීන් වගේ පොඩි තුවාල වලට ඇන්ටිබයොටික්ස් බොන්න ඕනේ නැහැ කියලා අපිට මේ රිස්ක් එක පොඩ්ඩකින් හරි අඩු කරගන්න පුළුවන්. අනිත් එක එහෙම හිතන නිසා ගොඩක් අය ડોක්ටර්ස්ලාව මග ඇරලා ෆාමසියෙන් ගිහිල්ලා කෙලින්ම ඇන්ටිබයොටික්ස් ගන්න පුරුදු වෙලා ඉන්නවා විශේෂයෙන්ම දියුණු වෙමින් පවතින අපේ වගේ රටවල් වල. ඉතින් අන්න ඒකත් අපි කරන ලොකු වැරද්දක්. හැබැයි ඊට අමතරව ડોක්ටර්ස්ලාත් මේ දේ හොඳටම දන්නවා. ડોක්ටර්ස්ලාත් දන්නවා ලෙඩු බලාපොරොත්තු වෙනවා ඒගොල්ලොන්ගෙන් ඇන්ටිබයොටික්ස් කියලා. විශේෂයෙන්ම ප්‍රයිවට් ප්‍රැක්ටිස් කරන ડોක්ටර්ස්ලා ඒ හේතුව නිසාම ලෙඩුන්ට ඇන්ටිබයොටික්ස් ප්‍රෙස්ක්‍රයිබ් කරන්න, ඒ කියන්නේ ඇන්ටිබයොටික් ලියන්න උනන්දු වෙලා තියෙනවා. මොකද ඇන්ටිබයොටික් බලාගෙන බේත් ගන්න එන ලෙඩුන්ට ඇන්ටිබයොටික්ස් ලිව්වේ නැත්නම් එයාට මීටර කීපයක් ඈතින් ඉන්න අනිත් ડોක්ටර් ගාවට ගිහිල්ලා ඇන්ටිබයොටික්ස් ලියා ගන්න පුළුවන්. එතකොට එයාට එන ලෙඩු කැඩෙන්න පුළුවන්. අන්න ඒකත් හේතු වෙලා තියෙනවා මේ ඕනාවට වඩා ඇන්ටිබයොටික් බොන එක. ඊට අමතරව ගොඩාක් වෛද්‍යවරු අප්ඩේට් වෙන්න. ඒ කියන්නේ වෛද්‍යවරුන්ගේ දැනුම යාවත් කාලින වෙන්නේ නැති එකත් මේකට හේතුවක් බව WHO එකෙන් කියලා තියෙනවා. ඉතින් මේ වගේ කාරණා ගොඩක් ඔය ඇන්ටිබයොටික්ස් ඕනාවට වඩා බොන එකට හේතු වෙන්න පුළුවන්. හරි ඉතින් මේකට හේතුව මොකක් වුණත් දැන් අපි මොකද මේකට කරන්න ඕන? ලෙඩු හැටියට අපිට කරන්න දේවල් කීපයක් තියෙනවා. මම මෙහෙම කියන්න. පළවෙනි දේ තමයි අපි හොඳට දැනුවත් වෙන්න ඕන. ඒ කියන්නේ මම කලින් කිව්වා වගේ සාමාන්‍ය උණට, කැස්සට, හෙම්බිරිසාවට ඇන්ටිබයොටික්ස් බොන්න අවශ්‍ය නැහැ කියන එක හොඳට දැනගන්න ඕන. එතකොට ඔයා බේත් ගන්න යන දොස්තර ඒ වගේ ලෙඩ වලට ඇන්ටිබයොටික්ස් ලියනවා නම් ඔයාට ඒ ડોක්ටර්ගෙන් අහන්න පුළුවන් ඇයි මේකට ඇන්ටිබයොටික්ස් ලියන්නේ කියලා. එතකොට ડોක්ටර්ට කියන්න උත්තරයක් තියෙන්න ඕන. ඇන්ටිබයොටික්ස් ලියන්න ඕන බැක්ටීරියා රෝග වලට. එතකොට මේක බැක්ටීරියා රෝගයක්ද වෛරස් රෝගයක්ද කියලා දැනගන්න පරීක්ෂණ තියෙනවා. සාමාන්‍ය ලේ පරීක්ෂණයකින් අපිට හොයාගන්න
කරගන්න පුළුවන් ඒක බැක්ටීරියා රෝගයක්ද වෛරස් රෝගයක්ද කියලා. ඉතින් අන්නේ පරීක්ෂණයක් කළා ඒකෙන් බැක්ටීරියා කියලා ඔප්පු වුණාන් පස්සේ ඇන්ටිබයොටික්ස් දෙනවා නම් ප්‍රශ්නයක් නැහැ. ඉතින් අන්න ඒ විදිහට ඔයාලට ප්‍රශ්න කරන්න පුළුවන් ડોක්ටර්ස්ලාගෙන් ඇයි මේකට ඇන්ටිබයොටික්ස් ලියන්නේ කියලා. දෙවෙනි එක තමයි ඔයාලා දරුවෙක් ඉන්න අම්මා කෙනෙක් හරි තාත්තා කෙනෙක් හරි නම් ඔයාලට හොඳටම අත්දැකීම් ඇති. ඒ ළමයිට කැස්ස හිම්බිරිසාවක් වගේ ලෙඩක් හැදුනහම දොස්තර කෙනෙක් ගාවට ගියාපුවම කුඩු පැණි ලියනවා. ওই කුඩු පැණි වල තියෙන ඇන්ටිබයොටික්ස් බොහෝ වෙලාවට දවස් 5කින් ලෙඩේ අඩු වුනේ නැත්නම් ඔයාලා ආයෙ ගියාපුවම ඒ කුඩු පැණිය වෙනස් කරලා තවත් කුඩු පැණියක් තියෙනවා. ඒකත් තවත් ඇන්ටිබයොටික් එකක්. එහෙම වුණාම වෙන්නේ ওই කුඩු පැණි වල තියෙන ඇන්ටිබයොටික්ස් වලට අර බැක්ටීරියාව හුරු වෙනවා. එතකොට කවදා හරි දවසක ওই ළමයාට දරුණු ගානේ ආසාදිත රෝගයක් හැදුනොත් ඒ ළමයාට දෙන්න බේතක් නැති වෙනවා. ඔයාලා නිකමට ගිහින් බලන්න ඒ කුඩු පැණි වල තියෙන ඩ්‍රග්ස් වල නම්. ඒ ගොඩක් බෙහෙත් දරුණු ගානේ ආසාදන වලට දෙන බෙහෙත්. ඒ කියන්නේ ડોක්ටර්ස්ලා හුරු වෙලා තියෙනවා පොඩි කැස්ස හෙම්බිරිසාවටත් ඊටම දරුණු ගානේ ආසාදන වලට දෙන පවර්ෆුල් ඇන්ටිබයොටික්ස් ලියන්න. ඉතින් ඒකෙන් වෙන්නේ කවදා හරි දවසක දරුණු ගණේ ආසාදනයක් වුණොත් එයාට දෙන්න බෙහෙතක් නැති වෙනවා. ඉතින් දෙවෙනි කාරණේ විදිහට මට කියන්න ඕනුනේ ඔයා බෙහෙත් ගන්න දොස්තර නිතර ඇන්ටිබයොටික් ලියන දොස්තර කෙනෙක් නම් ඒ දොස්තර ගාවට යන්න එපා. ඒ දොස්තර ගාවට යන්නේ නැති එකෙන් ඔයාගේ දරුවගේ ජීවිතේ බේරෙන්න ඉඩ තියෙනවා. ඒකින්ද අපි මිනිස්සු හැටියට දොස්තරලා පොළඹවන්න ඕන අනවශ්‍ය විදිහට ඇන්ටිබයොටික්ස් දෙන්න ડોක්ටර්ස්ලා ගාවට අපි යන්නේ නැහැ කියන අදහසක් ඒ දොස්තරලට දෙන්න ඕන. අන්න එතකොටවත් ඒ දොස්තරලා ওই බෙහෙත් ලියන එක අඩු කරයි. ඔයාලගේ UK ඕස්ට්‍රේලියා කැනඩා ඇමරිකා වගේ රටවල යාළුවෝ ඉන්නවා නම් ඒගොල්ලෝගෙන් නිකමට අහලා බලන්න ඒ රටවල ඇන්ටිබයොටික් එකක් ගන්න කොච්චර අමාරුද කියලා. මොකද ඒ රටවල දොස්තරලා ඇන්ටිබයොටික් නිකරුණේ ලියන්නේ නැහැ. ඒ වගේම ඒ රටවල එක ලෙඩට එක අවස්ථාවට දෙන්න ඇන්ටිබයොටික් ගැන පොලිසි එකක් තියෙනවා. ඒගොල්ලොන්ට ඒවට ගයිඩ්ලයින්ස් තියෙනවා. ඔයාලා දන්නවද ලංකාවෙත් විශේෂඥ වෛද්‍යවරු ඔය මයික්‍රෝබයොලොජිස්ට්ලා කියන විශේෂඥ වෛද්‍යවරු එකතු වෙලා අන්න ඒ වගේ ගයිඩ්ලයින්ස් හදලා තියෙනවා එක ලෙඩට ඇන්ටිබයොටික්ස් දෙන්න ඕන විදිහවල්. හැබැයි අන්නේ ගයිඩ්ලයින්ස් අපේ දොස්තරවරු ක්‍රියාත්මක කරනවද කියන එකේ ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් මම ආයාචනා කළ දොස්තරලගේ ඉල්ලලා සිටින්නේ තමන්ගේ ප්‍රයිවට් ප්‍රැක්ටිස් එක දියුණු කරගන්න හෝ තමන්ගේ පටු වාසි ප්‍රයෝජන තකා මේ අසරණ මිනිස්සුන්ගේ ජීවිත අවදානමක යොමු කරමින් අනවශ්‍ය ලෙස ඇන්ටිබයොටික්ස් ලියන්න එපා. මේක මම කතා කරපු තව පැත්තක් තියෙනවා. ඒක තමයි මේ ඇන්ටිබයොටික්ස් ඉතාම මිල අධිකයි. එදා වෙලා කණ්ඩවත් සල්ලි නැති ඉන්න මිනිස්සුන්ට මේ වගේ අනවශ්‍ය විදිහට ඇන්ටිබයොටික්ස් ලියපුවාම ඒවට යන මුදල නිසා ඒ මිනිස්සු ලොකු අපහසුතාවයකට පත් වෙන්න පුළුවන්. ඒ වගේම රජයේ රෝහල් වලට ඇන්ටිබයොටික්ස් දෙන්නට බිලියන ගණන් මුදල් වැය වෙනවා. ඉතින් අන්න ඒ මුදලුත් අපිට ඉතුරු කරගන්න පුළුවන් අවශ්‍යම දෙයකට විතරක් ඇන්ටිබයොටික්ස් ලියනවනම්. ඉතින් මේ ප්‍රශ්නේ ගැන කතා කරන්න ගොඩාක් දේවල් තව තියෙනවා. හැබැයි මට විශේෂයෙන්ම මෙන්න මේ ටික තමයි කියන්න ඕනේ. ඉතින් අපි දේශපාලනඥයන්ට විතරක් බැලලා වැඩක් නැහැ. අපි මිනිස්සු හැටියට අපිත් හැදෙන්න ඕන. ඒ වගේම වෘත්තීමය වශයෙන් වෘත්තිකයොත් හැදෙන්න ඕන. ඉතින් ඔයත් වෙනස් විදිහට හිතන. ඒ වගේම වෙනස් විදිහට හිතලා සමාජය වෙනස් කරන්න ඕන කියලා හිතන කෙනෙක් නම් අපිව subscribe කරලා තියාගන්න. අපි මේ වගේ topics ගොඩක් ඉදිරියට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් ඔයාලා හැමෝටම ජය වේවා.